විමුක්ති රැග ධ්වානේ රත්නපුර කොළඹ මහොද්දිගේ ඇදිගේ පුදුමාකාර තරම් මද වේගිනි. මේ ජීවිතේ වටිනාම සන්තකයේ රත්නපුර දමායන ගතියක් ඕට දැම්මේ. අඩුම තරමේ මුණේ කොරක් බලා එන්නට තිබ්බානම් හිතට මේ දුක නැත. මෙදා විමුක්තිට කතා කළේ රත්නපුර නගර සීමාව අසලදීන් වගේ. මල්ලියේ අක්කේ කොල්ලාගේ හඬින්ම මෙදා බොහෝ දේවල් තේරුම් ගත්තායි. කෙල්ල නෑ අක්කේ. එහෙම කියද්දි තොට පොඩි එකගුමින් නැඳුනි. එක් ආදරයක් හදවත් දෙකකට දෙන දුක නිමාවක් නැත. මං ගෙදරට ගියා. ගේ වහලා වටේ ගෙවල් වොන්නු තහලා බැලුවා. කෙල්ල ඇවිත් නෑ. මේ කෙල්ල කොහේ යන්නට ඇද්දයි මේදා සිතුවාය. මටත් හිතාගන්න බෑ මල්ලී. මං කොහොමද අක්කේ? මේ ජීවිත දෙකේම අනාගතය සම්බන්ධයෙන් විශාල ප්‍රශ්නයක් තිබෙන බව මේදා දැන උන්නාය. ඔයා ඉක්මනට කොළඹ එන්න කොමල්ලි. බලන්න දැන් රෑත් වේගෙන එනවා. උදේ ගිය ගමන්නේ. මං කිල්ලව හැමතැනම හෙව්වාක්කේ. එන්න රත්තරන් පරිස්සමින් එන්න. ඇවිත් වැඩක් තියෙනවද අක්කේ? ඔයා ඉගෙනගත්ත කොල්ලෙක් මහත්තයෝ ජීවිතේ රොහොම් මෝන දීලා බෑ. ඉගෙනගත්ත මිනිස්සුන් කියලා පොප්පුවක් නැද්ද අක්කේ? විමුක්ති සමග දිගින් දිගට කතා කරන්නට මේදා බයයි. වෙනදානම් දහහක් දේවල් කියා ඔහුගේ හිත හදන්නට තිබුණේ. ඒත් දැන් ඔහුට සුරංගනා කතා කියා රැවටිය නොහැක. අද ගෙදර ආව විගස වූ අමෝමුවේ ජීවිතයේ ඇත්තට මුණ දිය යුතුය. ඔහු කැමැතිවද අකමැතිවද ඒ ඇත්තට මුණ දෙන්නට විමුක්තිට සිදුවේ නැත. මොකක්ද අක්කේ මං කරන්නේ? ඔයාට කරන්න දෙයක් නැහැ මල්ලී. පුළුවන් වා කිලෝමීටරයක් වෙද්දවත් හිත හදාගෙන ඉන්න. කෙල්ල ඔයාට වෛර කරන්නේ නැහැ. සති තුනකින් ඔයා මංජුව බඳිනවා. ඔයාට මේ දෛවය වෙනස් කරන්න අමාරුයි. කරනවා නම් මේ පවුලම විනාශ කළා තමයි ඔයාට එක කරන්න වෙන්නේ. අක්කේ මට තේරුම් ගන්න මල්ලි. ජීවිතේ හැම දේවල් වෙනවා. ගිදර කිසිම කතාවක් දාගන්න එපා. එයාලට කැමදයක් කරන්න දෙන්න. බැන්දර පස්සේ ඔයාට ඕනනම් ඩිවෝස් එන්න. විමුක්තින් පසු කතා කළේ නැත. ඔහු දුර්ගතනේ ක්‍රියාවීරියත කර තොල්පට තද කරගත්තේ. හිතන්න නොහැකි ලෙස හිත හිසිරගතව තිබුණි. අක්ක කවදාවත් මෙලෙස කියන්නේ නැත. විමුක්ති සෑහෙන දුරක් යනතෙක් කිසිවක් නොසිතා වාහනේ පැදෙව්වේ. මට එකපාරක් ඔයාව හම්බ වුණා නම් මම මේ හැමෝටම උත්තර දෙනවා බබා. ඇයි මට කතා කරන්නේ නැත්තේ? කතා කරලා එක්කෝ මට බැනපන්. ඔයාගේ සායල කිට්ටුව පාර අයිනේ වාහනේ නැවත තුම්ැටියක් දැල්වා ගත්තේ. හිතකට කියන්නට බැරි තරම් දුක් වේදනාව කාවිට නාර සීතල වීගෙන යයි. ඔහුට සිදුව තිබෙන්නේ ඒකය. වාෂා තමාට කතා නොකළද කෙල්ල කොහේට වී හෝ තමා එනතුරු බලා ඉන්නා බව ඔහු දැන උන්නේ. කතා නොකරන්නේ කෙල්ල ඒ තරමටම බය වී ඉන්නා නිසායි. ඒ බිය සාධාරණයි. සිදුව දේ කොතරම් තිරසන්ද කියා තේරෙන්නේ සිදුව දේ කෙල්ලගේ පැත්තෙන් සිතද්දී. ජීවිතය ගැන අදරයට තීරණයක් ගැන හමාර කරනවා යයි විමුත සිතාගත්තේ. මන් තීරණයක් ගන්නකල් මෙහෙම කරබාගෙන ඉන්නවා. ඕන දෙයක් කරපුවාවේ විමුත සිතුවේ. ඔහු අත රැඳෙන දුඟටි විසකර වාහනයට කොටවි වාහනේ වේගෙන් කොළඹ දෙසට ධාවනය කළේ. විමුති අද පාන්දරම ගියේ කොහෙද සුරම්‍යා දැන උන්නාය. ඒත් විමුති ගිදරා මොහොතේවත් ඇහි ගැන ඕකින් ඇසුවේ නැත. කරන්නට ඇතිදී දැන් කර අවසානයේ. කොහෙවත් යන ගෑනු නිසා බඩෙන් වදපු දරුවෝ එක්ක තරහ ගන්න මට බෑ. ඇයි සිතුවේ එහෙමයි? කාලා නෙමේ නේද පොඩි පුතා ඉන්නේ? රෑ නමයට පමණ ගිදරා විමුත්තකින් සුරම්‍ය ඇසුවාය. බලාපොරොත්තු බිඳුණු ඔහුගේ මූණ එලෙසම තිබුණු දකින්නට ආශා කළේ නැත. සියල්ල කළේ වාශායි. ඇයි සිතුවේ එහෙමයි? නෑ අම්මේ, යන්න ගිහින් වොෂ් එකක් දාගන්න. දෙහි එකක් හදලා දෙන්නද? විමුති උඩට ගිය සුරම්‍යාට පිළිතුරක් නොදී ඔහු කාමරයට ගිය වනම ඇඳර වැටි දැස් පියාගත්තී. අද සිට ජීවත් වෙන්නේ නැත. ශාරීරික හුස්ම වැඩිනව පමණි. පලිගන්නේ තමාගෙන්ද මේ ජීවිතෙන්ද නොවේනම් මේ පවුලෙන්ද කියා විමුක්තිට සිතාගත නොහැකි විය. සුරම්‍යා උඩට ආවේ ලොකු දෙවිඳුරක්ද රැගෙනේ. විමුක්ති ළඟම ඉඳගත් ඇය ඔහුගේ නළට අත තැබුවාය. ටිකක් රස්නේ වතුරෙන් ඇඟ සෝදා ගන්න. ඔයාගේ ඇඟ රස්නේ වගේ. විමුක්ති දැස්සර අම්මා දෙස බලා උන්නේ. තමන්ගේ අයට වෛර කරන හැටි මේ කොල්ලා දැන උන්නේ නැත. මට කන්න බෑ අම්මේ. අල්ලක්කට කියන්න මට මොන හරි හදලා උඩට එවන්න කියලා. සැනිචස් ටිකක් හදන්න කියන්නද? හා. සුරම්‍යා ඇයත් ගියේ නැත. පොඩි පුතේ
මට මුකුත් කියන්න එපා අම්මේ මං අසනේ ඔයාගේ ප්‍රශ්න ඇති කරගන්න අම්මලා බල්ල කරන දෙයක් කරන්න සුරම්ම ඇතුළතින් සතුරු වාය තමයි අදියේ කවරාකාර පුතෙක්ද ඒ කොහොමද දැන උන්නාය මං ඔයාට ආදරේ රත්තරන් සුරම්මයා කිව්ව අඬමිනි විමුති කිසිවක් කියේ නැත ඇඟ ටිකක් හොදාගන්න ඔය දාඩි පිටින් නිදාගන්න එපා සුරම්ම ඇඳින් නැගිට අල්මාරියෙන් සරමකුත් ඔහු ගෙදරට අඳින සුදු වෙස්ට් එකකුත් ගෙන ඇඳ උඩින් තැබුවාය පොඩි පුතේ කියන්න තාත්තා කිව්වා හෙට වෙඩින් එකේ නැගතට බුලත් දෙන්න වීරසිරි අංකල්ලා ගෙදර යනවා කියලා උදේට ගමනක් දාගන්න ඉපා විමුක්තගේ පපුව අලුතෙන් අලෝවියේ නැත මෙහිදා කිව්වා හරිය සියල්ල සිදුවි හැමාරේ දැන් ඇත්තේ මේ මරණයට මරණ සහතික ලිවීම පමණකි මං ඉන්නම් සුරම්මයාට මහා අමුත්තක් දැන්නේ මේ තරම් මොලොක් ලෙස ඔහු අනුගත වූයේ කෙසේද හිටරයට මංජලයා ගෙදර රැහැ කෑමක් වෙඩින් එකේ ඉතුරු වැඩ ටික කතා කරගන්න ඕන්නේ පුතා හා තාත්තා වෙඩින් එකට හිල්ටන් එක අද බුක් කරන්න ගියා ඇත්තද විමුති කතා කළේ දැස් සංගාගෙන මම් මොනවාද අම්මේ කරන්න ඕන මහා කේද වාචකයක් අතලඟ කියන්න බඳු දෙදිරිම සුරම්මයාට දැන්නේ අයියත් හෙට එනවනේ ඒ දින්න බල්ල කරයි ඔයාට මේවට මාංශ වෙන්න බෑනේ පුතේ තියෙනවා නම් කියන්න මම මංජරත් කතා කරන්නම් සුරම්මයාට අරබිය දෙගුණ තෙගුණ වී දැනෙන්නට විය කොල්ලා අත දවස මුන්නේ රත්නපුර බව ඇය දැන උන්නාය ඒ ටික මොහොතට මේ සිදු වූ පෙරලිය කුමක්ද සුරම්මයා යනට පෙර යලිත්තර විමුක්තිගේ හිස පිරිමැද්දාය පොඩි පුතේ කියන්න අම්මේ ඔවා හොඳින් නේද රත්තරන් ඔව් සුරම්මයා කාමරෙන් යන්නට ගියේ තවත් ටික වෙලාවක උදස බලා හිඳේ. තමාට මේ දැන්නේ අනිත බිය කොමත්ද ඇයටම සිතාගත නොහැක. අම්මේ විමුක්ති කතා කළේ සුරම්මයා කාමරේ දොරකඩ ගියාටත් පස්සේ. සුරම්මයා එකවර සීතල වීගෙන ගියාය. පොඩි පුතා ඇහැරියසේ බියපත් මොහොනින්ම. අම්මට දැන් සනීපද? තාම ටික ටික කලන්ත ගතිය එනවා. අමාරු නම් තව පාරක් යන්. කමක් නැහැ. ඔයාගේ වෙඩින් එක නිසා මං ඉන්නේ හරි සතුටින් මට අසනීප වෙන එකක් නැහැ විමුති කිසිවක් කිව්වේ නැත සුරම්මයා පහලට එද්දී ඇගේ හදවත අසාමාන්‍ය ලෙස කැහෙන්නට විය පහල මාළයට බැස කුස්සිය දෙසට යන්නට එද්දී ඇයට ඉබේටම මින් වෂාගේ කාමරය දෙස බැලුවේ ඒ සමගම ඇගේ හිතට අර අනීත බිය යලිත් ඇති විය ඊයේ සිදු වූ දේවල් අමතක කර දමන්නට සුරම්මයා වෙරගත්තායි ඒත් ඇයට ඒ හැඟීම් යලි යලි සීවන්නට විය අනුලා ලොකුනෝනා පුංචි මාත්‍ය ආවා පහලට ඇවිත් කන්න බෑලු සැන්විචස් මොනාරි එක නෙස්ටමෝල් එකක් හදලා දෙන්න හොඳමයි ලොකුනෝනා මම යනවා මෙතන පන්සල් ටිකක් දැන් රෑ 9ත් පහු වෙලයි ලොකුනෝනා කමක් නෑ බං මං ටිකක් යනවා හදිස්සි මෑට මේ සිදුවේ කුමද්ද අනුලා සිතුවයි ඊ අච්චර පහාර වැඩක් හිතක් පපුවක් නැතුව කරපු ගෑණි අද මේ අවේලයි පන්සල් යනවා පුදුමයි අන්නෝ සිටිය කුස්සීට යමනී